ඉතින් ඔන්න කිව්වත් වගේ අපි අද යනවා ගාලු. අපිත් එක්ක ගාලු යන්න එකතු වෙනවා අපේ උංගි බබයි, උංගි බබාගේ අම්මී තාත්ති, ඒත් එක්කම මගේ සුදු මහත්තයයි. ඉතින් ඔයාලත් එන්න අපිත් එක්ක ගාලු යන්න. අපි මුලින්ම හොරණ ඉඳලා වාද්දුවේ ගියා උංගි බබී, උංගි බබීගේ අම්මේ තාත්තේ එකතු කරගන්න. ඊට පස්සේ අපි ගැලණිගමින් හයිවේ එකට දාලා අපේ ගාලු යන ගමන ස්ටාර්ට් කරා. ඔයාලට පේනවා ඇතිනේ අපි ගාලු තමයි යන්නේ. හැබැයි වීව් එක තනිකරම නුවරඑළිය වගේ. ඉතින් ඊට පස්සේ අපි දැම්මා වැලිපැන්න සර්විස් ඒරියා එකට. මොකද අපි හොඳටම බඩගින්නේ හිටියේ. ඒ විතරක් නෙමෙයි ඉතින් මේ උංගි චුංගි අර මොන හරි කවන්නත් එපායි. මේ මට හිතෙනවා අරුන් දෙන්න අපිට ළමයා දීලා පැනලා ගියා. කො ඔයා අල්ලගෙන හයියේ. අද අම්මිටයි තාත්තටයි කිසි ගාණක් නෑ චුටි කපාන්න. බබෙක් නෑ අද අම්මටයි තාත්තටයි. මෙයාගේ මූණ පිහලා නෑ ඔයා. ඒක තමයි ඉතින්. මේ ගවුම දැන්. එහෙම එක අතින් ළමයා වඩාගෙන අනිත් අතින් ගවුම හදන්න පුරුදු වෙන්න. ආන්න හරි. දැන් හරි. දැන් බබත් ජොයි. තාත්තත් සෝයි. අයියත් ජොයි. අයියා? අපි ඉතින් මුලින්ම ගමන පටන් ගත්තේ ගාල්ල යන්න කියලා හිතාගෙනනේ. හැබැයි ඔන්න අන්තිමට ගොඩගමින් එක්සිට් කරා මාතර යන්න. දැන් එක්සිට් වෙලා කොහෙටද යන්නේ? ගෙදර. අපිට නවතින්න තැනක් නෑ. නැත්තම් ආපහු ගෙදර යන්න. හවස වෙලා ගෙදරට යන්න. 65,610කට විතර කෝල් කරා. ඒ වුණාට නවතින තැනක් හොයාගන්න නෑ. කෝල් කරන ගමන්. අනේ. ෆයිනලි කෝල් කරලා කෝල් කරලා ඉතින් ඔන්න අපි හිතට සැටි ලස්සනම ලස්සන තැනක් හොයාගත්ත නයිට් එක ස්ටේ කරන්න. ඉතින් අපි දැන් එතෙන්ට යන ගමන්. දැන් ආවා බීච් ඇන්ඩ් බ්ලිස් හොටෙල් එකට. අද රෑ නවතින්නේ බීච් ඇන්ඩ් බ්ලිස් හොටෙල් එකේ. සී වීව් එකක් තියෙනවා, ලස්සන පූල් එකක් තියෙනවා. ලස්සනයි හොටෙල් එක. යා. සුදු නෝනා කොහෙද ආවේ? කොහෙද ආවේ? හායි, ඉතින් ඔන්න අපි මිරිස්සට ආවා. ඉතින් අද අපි නයිට් එක ස්ටේ කරන්නේ බීච් ඇන්ඩ් බ්ලිස් හොටෙල් මිරිස්ස. ඉතින් එන්න. ඇත්තටම මේ රූම් එක හොටෙල් එක මාරම ලස්සනයි. ඉතින් එන්න අපි බලමු. ලස්සන ලස්සන කිං සයිස් බෙඩ් එකක් තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා ටී කොෆි හදාගන්න පුළුවන්. ඒත් එක්කම මිනි බාර් එකක් තියෙනවා. ඩ්‍රින්ක්ස් මොන හරි ගන්නවා නම්. ඒ වගේම වැදගත්ම දේ තමයි වීව් එක. එන්න ඔයාලට කියනවට වැඩිය හොඳ මං පෙන්නන්නම්. ලස්සනම ලස්සන පූල් එකකුත් එක්ක ලස්සන සී වීව් එකක් තියෙනවා. ඉතින් ඔන්න එහෙනම් අපි රූම් එකට ඇවිල්ලා වොෂ් එකක් එහෙම දාලා රිලැක්ස් එකේ ඉඳලා ඩිනර් එක ගන්න යන්න රෙඩි වුණා. ඩිනර් එක ගන්න ආවේ මිලා මිරිස්සට. අපි ඕඩර් කරේ සී ෆුඩ් ප්ලැටර් එකයි ඒත් එක්කම මික්ස් ෆුඩ් රයිස් දෙකයි. ඔන්න ඔහොම තමයි මිරිස්ස පළවෙනි දවස ගෙවුනේ. ඉතින් එහෙනම් ආපහු දෙවනි වීඩියෝ එකෙන් ඩේ 2 එක හමු වෙමු. එතකන් ගිහින් එන්නම්.